गरु अनुरोध दिशा नायक मंत्रुमा गरु नियोज्य कथा नायक तुमनी अलुत व्यवस्थाव सकस क्रीम पिलिबंदव अगमतिवरया विसिम पार्लिमेंतुट इदिरिपत् कर तिबेन योजनाव पिलिबंदव अलुत व्यवस्थाव पिलिबंदव नेवे अलुत व्यवस्थाव सकस क्रीमे क्रमवेदे पिलिबंदव इदिरिपत् कर तिबेन योजनाव पिलिबंदव यम करुणु कीपयक इदिरिपत् करंट अवस्थाव लबा दीम पिलिबंदव ओबतुमाट बेहिन विसिवंत वेन्नी मा पलमु कोटम अग्रामात्यवरया विसिम कथावेदी मावत उपुटा दक्कुमिं करलाद प्रकाश तिबेन निसा ए पिलिबंद यम पहदिली क्रीमा कलयुतु किला मा कल्पना कर मुकद पक्ष नायक रस्वीमे सिदु साकच्छाव सभा गर्भेट गिनावे गरु अग्रामात्यवरे ओहु तमाई मागे हितर दिवीमा खा अप विसिम करलाद योजनावक किन अर्थकथनयक् मेकट देन्न उत्साह कर गरु नियोज्य कथानायकतुमनि हितर दिवीमा सिद्धवेन्न पक्ष नायक रस्वीम मगुल गयक नेवि वतुरे कैल्लु हरियट नेवि कैम वलट लुणु वैडी एम नेत्तं मनमालिगे पार्श्वयेन कथा करपु कथावे दोषा दोषारोपण तिबुना एवर तमा हित्रिदेन मेतर तिबुने प्रतिपत्ति में साकच्छाव ए प्रतिपत्ति में साकच्छाव तमाई सेनसुरादा दिनेदी अग्रामात्यवरया योजनावक इदिरिपत् करमिन ओहुगे पक्षे अदहस इदिरिपत् करनवा जनाधिपतिवरया कथावक इदिरिपत् करमिन ओहुगे पक्षे सह रटे नायक हटियट मे पिलिबंद ओहुगे स्थावर इदिरिपत् करन एनिसा अपिट साधारण ऐतिह्यत्वेन मे पार्लिमेंतुवेदी अपे अदहस इदिरिपत् करन एक प्रतिपत्ति मे करुणा अग्रामात्यवरयागे सह आंडुपक्षे सहभागी मुलु पिरिसेम अदहस बवट पत् वी तिबुनी ए कथा देखिन अनतुरुव नवत पार्लिमेंतु 26 दिन कैंदवी तर अपिट अपे अदहस इदिरिपत् करन तिबेन्ने पार्लिमेंतुवेन पार्लिमेंतुवेन पिटत एनिसा अपि प्रतिपत्ति मे करुणा पेन्वा देनु लबुवा मे करुणु मे पिलिबंदव पार्लिमेंतु अदास क्रीमट इदिरिपत् क्रीमट अवस्थावक लबा देन्नकि ए अवस्थाव लबा नोदी अगमतिवरया सभानायकवरया आंडुपक्ष विसिम पक्षनायक रस्वीमट सहभागी वू पिरिस अनित अयगे मतयन सियल्ल डोसर करमिन यनकोट ए डोसर करनकट यटपत् वेन्नी नेतुव अपि अपे अयिति वेनुन हंडने वनि सियलु देना नियेंडव हिटियत् अपि ए वेनुन निहिंदि विन सूदानन नै गरु नियोज्य कथानायकतुमनि ए निसाम तमै अद मे 12 वेनिदा विवादयक् लबिन्नि इसे नेत्तम मे विवादे तिबेन्ने 26 वेनिदा ए निसा अपगे अदहसट समन यमु करला गरु कथानायकतुमत् नियोज्य कथानायकतुमत् अद दिने विवादयक् लबा दीम पिलिबंदव मे स्तुतिवंत वेनवा एवा हितर दीम पिलिबंद प्रश्न वे एवा प्रतिपत्ति मे प्रश्न ईलंग एतुमा इदिरिपत् करा मे अप विसिन इदिरिपत् करलाद योजनाव तमै मे गेन्न हदन्ने कियला ओव् विधायक जनाधिपति दूरे अहोसी क्रीम पमनक किन योजनावनम एकदा समस्या हेत्ताटे विवस्था विवस्थावट विधायक जनाधिपति दूरे अहोसी करन दवसे सिट ए अपे रटे प्रजातंत्रवादेट अपे रटे यहपेवत्मट देशपालन पक्षवल तिबेन स्वाधीनत्वेट पक्षेतुल तिबेन अभ्यंतर प्रजातंत्रवादेट बरपतल हानिकर करुणक मे विधायक जनाधिपति दूरे किनक अपि पेन्वा दी तिबेनो एनिसा विधायक जनाधिपति दूरे यटते पवतन सैम मेतुवरण एकदीम ए अहोसी क्रीम पिलिबंद स्थावरवला पीटिया पलम मेतिवरण एक समस्या असुदे के पैवत्न कोट यदत् उत्साह लभुवे विधायक जनाधिपति दूरे अहोसी क्रीम सदाहु पेरमुनकटयान एक समस्या असुन मे दिम एक समस्या अनुहतरे चंद्रिका कुमार तुंग मेतने विधायक जनाधिपति दूरे सदा तरंगव दिन कोट ऐ सहापि अतरापि एकंगता वे तमय ऐ विधायक जनाधिपति दूरे अवृद्ध क्यामट मत्ते एक समस्या अनुपहे जूली मासे पालोसिंदाट पेर विधायक जनाधिपति दूरे अहोसी करण वाइक निस्तावर ऐ रटर प्रकाश कर एक करे नती एक करुण हे देशपालन व्यापार कटीट अपे अपे कार्य इटू कर लिबिन हे ये इटकुर इट नौकरी अपे प्रश्न आखिवे ऐगे देशपालन सदाचारे सह जनता लबाग जनवरम पिलिबंदव ऐगे देशपालने विधवटी मत मैं पे नुकर अपे प्रश्न आखिवे नवत एक समस्या अनुन मे दिते मई दिदास पहेदी गरु महिंद राजपक्ष महिंद अपेक्षक तुमाट अपे सहाय लबादी मीद अपे विधायक जनाधिपति अहोसी क्रीम के निस्तावर टावा ये वेड पिल अतुलत कर ये अहोसी निकुरीम एक अपे प्रश्न आखिवे युमागे देशपालन सदाचारे पिलिबंद प्रश्न अपि देशपालन व्यापार खटियट मे विधायक जनाधिपति दूर अहोसी क्रीम पिलिबंद इस्तावरे दिगिन दिगट मिटिया इनसा गरु अगमति वर कथानायक तुमागे निलनिसे पवत्ति जी साकच्छा वेदि किव्वा मेके पेरहर आरंभ करे अपि ओहु आरंभ करे अपि मेके निलमेवरु ओहु केनो निलमेवरु जेवीपी ओहु निलमेवरु जेवीपी एक पिलिबंद संगवीमक ने अपि विधायक पुटुवे वाडि वेन्न बेरु उनहम विन विन आय दाला जिल मार्ट विधायक पुटे वाड़ी वेला एक बेरी उन्हाम विधायक जनाधिपति अहोसी करने के लिए इस्तावर टाप देशपालन व्यापार निम
එනිසා තුමා කියනක අපි පිළිගන්න මේ අහෝසි කිරීම පිළිබඳ ඉතා දිගු කාලින ස්ථාවරයක් සපතිපත්යක් අපිට තිබුණා එය පුටුවේ වාඩි වෙන්න බැරි වීම හේතු කොටගෙන වෙන වෙන අය වාඩි කරවල නැවත ඒ තමට අත්පත් කර ගැනීම සඳහා ජිල්මාඩ් දේශපාලන යනුව අපි විධායක ජනාධිපති ධුරයට අහෝසි වෙච්ච අය නෙවෙයි එනිසා පක්ෂ නායක රැස්වීමේ සිදු වෙච්ච ඒ සාකච්ඡාව මේ සභා ගර්භයට ගෙනාවේ ගරුවගේ බෙත්තුමා එනිසා තමයි මේක පක්ෂ නායක රැස්වීමේ සීමා නොවි සභා ගර්භයේ මේ පිළිබඳ කරුණු ඉදිරිපත් කරන්න අපට සිද්ධ වුණේ එනිසා ඒ පිළිබඳව ගරු නියෝජක කතාන්තුම අවසන් කරනවා ඒ කරුණු පිළිබඳව ඊළඟ මේ විවස්ථාව මේ 1978 සකස් කරන ලද විවස්ථාව 19 වතාවක් සංශෝධනයට ලක් වෙලා තිබෙනවා ඒ 19 වතාවෙන් 17 වෙනි සංශෝධනය සහ 19 වෙනි සංශෝධනය කියන සංශෝධන දෙක ඇරුණකොට අනෙක් හැම සංශෝධනයක්ම ගරු නියෝජක කතානායකතුනි සමන්විත වී තිබෙන්නේ ඒ මොහොතේ බලය පැවතුණු ආණ්ඩුව තමන්ගේ බල උවමනාව ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් සකස් කරන ලද සංශෝධනය ඒ කිසිවක් රටේ ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කිරීම වෙනුවෙන් ජනතාවගේ නිදහස පුළුල් කර ගැනීම වෙනුවෙන් පාර්ලිමේන්තුවේ බලය ශක්තිමත් කර ගැනීම වෙනුවෙන් සකස් කරන ලද සංශෝධනයක් නෙවෙයි ඒ සෑම සංශෝධනයක්ම සකස් වී තිබුණේ ඒ මොහොතේ තමන් සතුව තිබෙන පාර්ලිමේන්තුවේ 3/2 බලය උපයෝගී කරගෙන තමන් අතර තව තවත් බලය තමන් අතර තව තවත් දිගු කාලීන සබලය ආරක්ෂා කර ගැනීම සඳහා තමයි ඒ සංශෝධනය ඉදිරිපත් වෙලා තිබුණේ අපි දන්නවා 18 වෙනි සංශෝධනය සම්මත කර ගැනීමේදී ඒ අභිප්‍රාය බවට පත් වී තිබුණේ ප්‍රජාතන්ත්‍රවාදී පුළුල් කිරීම හෝ ප්‍රජාතන්ත්‍රවාදී විහිවන් ශක්තිමත් කිරීම හෝ පාර්ලිමේන්තුවේ බලය ශක්තිමත් කිරීම නෙවෙයි යම් තනි අධිකාරියක් සහිත පුද්ගලයෙක් සහ කීප දෙනෙක් අතර බලය තහවුරු කර ගැනීම. එනිසා ඉතිහාසයේ පුරාවටම මේ විවස්ථාවට ගෙන එන ලද සංශෝධන 19 17ක්ම ගෙනත් තිබෙන්නේ ඒ මොහොතේ පාර්ලිමේන්තුවේ විවිධාකාරයෙන් 3/2 අටවගෙන. ඒක අමාත්‍ය දූර දිලා 3/2 අටවගෙන. ඒක නඩු විභාග කරන නඩු ඉවත් කරනවා කියලා 3/2 අටවගෙන. ඒක බැංකු ගිණුම් निराකරණය කරලා දෙනවා කියලා 3/2 අටවගෙන. ඒක පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු මුදලට බිලිබාගෙන විකෘති කරන ලද 3/2 කරා තමයි විශාල ලෙස මේ පාර්ලිමේන්තුවේ මේ 3/2 නිර්මාණය කරගත්තේ. ඒත් නිර්මාණය කරගන්න ලද 3/2 හරහා සම්මත කරගන්න ලද ව්‍යවස්ථා සංශෝධනය 17ක්ම මේ 19න් තමන්ගේ බල අධිකාරිය ශක්තිමත් කර ගැනීම වෙනුවෙන් සකස් කරන ලද යෝජනා 17 වෙනි සංශෝධනයත් 19 වෙනි සංශෝධනයත් ඇරෙනකොට ඉතුරු සංශෝධන සියල්ලම ඒ මොහොතේ බලය පැවති පාලකයන්ගේ පාලන බලය තහවුරු කර ගැනීමෙන් ඉදිරිපත් කළ සංශෝධන. ඒ නිසා අද මේ තිබෙන විවස්ථාව විකෘතිකරණයට ලක් වෙච්ච විවස්ථාවක්. මේක කපා කොටා දමා තිබෙන විදිය තම තමන්ගේ දේශපාලන අරමුණු සඳහා මේක සකස් කළ තිබෙන ආකාරය ගත්තාම මෙය මුළුමනින්ම අද විකෘතිකරණයට ලක් වෙන ලද විවස්ථාවක්. ඒ නිසා අපි පිළිගන්නවා අපේ රට නව ආණ්ඩු ක්‍රම විවස්ථාවක් ඕන. ඒක පිළිබඳ අපිට දෙගිඩියාවක් නැහැ. නව ආණ්ඩු ක්‍රම විවස්ථාවක අවශ්‍යතාවය අපි පිළිගන්නවා. ඊළඟ තමයි විවස්ථාව සකස් කිරීම පිළිබඳ ක්‍රමවේදය. ක්‍රමවේදය පිළිබඳ අපිට යෝජනා දෙකක් තිබෙනවා. එකක් තමයි ඒ ක්‍රමවේදය මුළුමනින්ම පාර්ලිමේන්තුව කේන්ද්‍ර කරගත යුතුයි. පාර්ලිමේන්තුවෙන් පිටත ගොඩනැගෙන ආයතනයන් තුල පිටත ගොඩනගන්න ආයතනයන් තුල එක් එක් අය තම තමන්ගේ තනතුරු සහ තමන් සතුව තිබෙන රාජ්‍ය බලය උපයෝගී කරගෙන අනෙක් හැමදෙනාම යටපත් කරමින් අනෙක් දේශපාලන ව්‍යාපාරවලට අනෙක් මන්ත්‍රීවරුන්ට තියෙන අයිතිය පාගා දමමින් බලහත්කාරී අත්නොමතක ලෙස හැසිරීමකට අපි කිසිසේත්ම එකඟ වෙන්නේ නැහැ. ඒ නිසා අපි කවුරුත් මේ ව්‍යවස්ථාව සකස් කිරීම සඳහා දායක වෙනවා නම් දේශපාලන ව්‍යාපාර ලොකුද පොඩිද මන්ත්‍රීවරු සංඛ්‍යාව අඩුද වැඩිද ඒවා පිළිබඳ කිසිදු සැලකිලට භාජනය නොකොට මේ පාර්ලිමේන්තුවේ සිටින හැම මන්ත්‍රීවරයාටම සම අයිතිය ලැබෙන්න ඕනේ. ඒ පිළිබඳ අදහස් ඉදිරිපත් කරන්න, යෝජනා ඉදිරිපත් කරන්න, ඒ පිළිබඳ සාකච්ඡා කරන්න. ඒ වගේම මේ පාර්ලිමේන්තුවේ සෑම දේශපාලන පක්ෂයකටම ඒ සඳහා සම සාධාරණ යුක්ති සහගත අයිතිය තිබෙන්න ඕනේ. ඒ නිසා විවස්ථාව සකස් වී තුවන්නේ පාර්ලිමේන්තු ස්ථාවර නියෝග සහ පාර්ලිමේන්තුවේ නියෝජනය කරන දේශපාලන ව්‍යාපාර දේශපාලන පක්ෂ සහ මන්ත්‍රීවරුන්ගේ සම අයිතිය සහ සමගරුත්වය ආරක්ෂා වෙන ආකාරය. හැබැයි ගරු අග්‍රාමාත්‍යතුමා විසින් ඉදිරිපත් කර තිබෙන යෝජනාව සියලු දේශපාලන පක්ෂවල සම අයිතිය සමගරුත්වය සෑම මන්ත්‍රීවරුගේ සම අයිතිය සමගරුත්වය ආරක්ෂා කරන වෙනුවට අග්‍රාමාත්‍යවරයා ප්‍රමුඛකටගත් කණ්ඩායමක් වෙත අසීමිත වූ බලයක් නිර්මාණය කර ගැනීම සඳහා ඒ යෝජනාවේ සඳහන් වී තිබෙනවා. ඒ අපිට එකඟ නැහැ. පාර්ලිමේන්තු සම්මාදම් වීන අපිද්දායක වීනම් විවස්ථාව හැදෙන්නේ ඔහු අගමැතිවරයාද ඔහු විපක්ෂ නායකවරයාද ඔහු පාර්ලිමේන්තුවේ තවත් පක්ෂක නායකවරයෙක්ද ඔහු මන්ත්‍රීවරයෙක්ද කියන එක කිසිදු ભેදයකින් තොරව සෑම මන්ත්‍රීවරයෙකුටම පක්ෂයකටම සාධාරණ සම අයිතියක් ඒ ක්‍රියාවලියේ නියෝජනයේ සකස් විය යුතුයි. නමුත් මේ ඉදිරිපත් කොට තිබෙන යෝජනාව එවැනි සාධාරණ නියෝජනයක් හෝ සාජන ක්‍රියාවලිය සකස් වෙන්නේ නැහැ. අග්‍රාමාත්‍යවරයා ප්‍රමුඛකටගත් බලහත්කාරී බලපෑමක් කිරීමට අවශ්‍ය වෙන බලය මේ යෝජනාවේ නිර්මාණය කරගෙන තිබෙනවා. ඒකට අපි කිසිසේත්ම එකඟ වෙන්නේ නැහැ. ඒ වගේම මේ තිබෙන පූර්විකාව පිළිබඳ විවාදයක් තිබෙනවා. අපි මේ පූර්විකාවේ සමහර වචන වෙනස් වෙන්න ඕන. හැබැයි පූර්විකාවක් තිබිය යුතුයි.
මේ තේරීම් කාරක සභාව වෙන්න පුළුවන් මේ ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලය වෙන්න පුළුවන් ඒ වන්න මණ්ඩලයට පවරන්නේ කවර කාර්යයද ඒ කාර්ය අපි අවසන් කරන්න ඕනේ නැහැ අපි උදාහරණයක් ඇට ගත්තොත් නවචන්ද ක්‍රමය හැබැයි අපි ඒකට අනවශ්‍ය බාධා දාන්න එපා මනාප ඉවත් වුණු තව තව දේවල් ඇතුළුණු ඒවයි ඒක ඇතුළේ කතා කරන එක හැබැයි නවචන්ද ක්‍රමයක් සකස් කර ගැනීම පිළිබඳව යෝජනාව විදාක ජනාධිපති ධූරය අහෝසි කිරීම පිළිබඳ යෝජනාව අපේ රටේ ඇති වී තිබෙන ජාතික ගැටලු පිළිබඳ විවස්ථා මෙවිසුනක් හොයා ගන්න පුළුවන් නම් ඒ සෙවීම සඳහා බලයක් ඒව එක තියෙන්න ඕන එනිසා නිකන් අඳුර යතපත ගන්න යෝජනාවක් එන්න බෑනේ අපි කාරක සභාව පත් කරනවා නම් පාර්ලිමේන්තු ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලය බවට පත් වෙනවා නම් ඒ මණ්ඩලයට ලබා දෙන විෂයපතේ පිළිබඳව නිශ්චිත පූර්විකාවේ හැඳින්වීමක් තිබිය යුතුයි එනිසා ඒ පූර්විකාවන් පිළිබඳව අපිට එහෙම විවාද ගැටලු නැහැ අපිට තිබෙන මේ ක්‍රියාවලිය පිළිබඳ මේ ක්‍රියාවලියේ සෑම පක්ෂයකටත් සෑම මන්ත්‍රීවරයෙකුටත් සාධාරණ නියෝජනය සහ සාධාරණ අයිතිය ලැබෙන ක්‍රියාවලිය බවට පත් කරගතියි. ඒකට අපි එකඟයි. එනිසා මේ යෝජනාව ඒ ආකාරයෙන් සංශෝධනය විය යුතු කියලා අපි කල්පනා කරනවා. ඒ සංශෝධන වලට එකඟ නැත්නම් තව ක්‍රමවේදයක් තිබෙනවා. ඒ ක්‍රමවේදය තමයි ආණ්ඩු විසින් ව්‍යවස්ථාව සකස් කරලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න. ඊට පස්සේ අපි අපේ අදහස් කියන්න. එන අපිට අපේ අදහස් සාධාරණ ලෙස කියන්න බැරි විහුවේකට අපි ඇතුළත් වෙලා අපි ඒකට වගකීම සහ බැඳීම ගන්න අපිට බෑ. ඒක මුළුමනින්ම ආණ්ඩුව යටපත් කරන ලද ක්‍රියාවලියක් නම් අපි ඒකට දායක වෙන්න සූදානම් නැහැ. එහෙනම් කල යුතු වන්නේ ආණ්ඩුව ව්‍යවස්ථාවක් හදන්න, හදලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් ව්‍යවස්ථා කෙටුම්පත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න. ඒක කෙටුම්පත මත පදනම් වෙලා අපි සාකච්ඡා කරමු. එහෙනම් ගන්න තිබෙනේ දෙවනි පියවර. එනිසා ආණ්ඩුව එළඹෙන විෂයවෙන්ද තීරණයක් ගන්න ඕනකම තිබෙනවා. පාර්ලිමේන්තුවේ සෑම පක්ෂයකම සෑම මන්ත්‍රීවරයෙක්ම සාධාරණ ලෙස නියෝජනය සකස් වෙන ක්‍රමවේදයකට යනවද? එහෙම නැත්නම් ආණ්ඩු විසින් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව සකස් කරලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා ඒක පිළිබඳ සංවාදයක් ගන්න ඕනේ. ආණ්ඩුවට තෝරගන්න තිබෙන මේ ක්‍රමවේද දෙක. එසේ නැතුව අපිත් දායක වෙනවා යැයි කියලා රට ප්‍රකාශ කරමි. අපිත් ඒකේ හවුල් කරුවන් යැයි කියලා රට ප්‍රකාශ කරමි. අපේ තියෙන අයිතිය, අපිට තියෙන සම අයිතිය මුළුමනින්ම ඩෝසර් කරලා ආණ්ඩුව බලහත්කාරී අයිතියකට අපි නිකන් නාම මාත්‍රිකල සම්බන්ධ වෙන්න අපි සූදානම් නැහැ. ඒ නිසා මේ යෝජනාවේ අඩංගුව මුළුමනින්ම සකස් වෙලා තිබෙන්නේ අග්‍රාමාත්‍යවරයා ප්‍රමුඛ කණ්ඩායමක් අතට මෙහි බලය කේන්ද්‍රගත කර ගැනීම අරමුණෙන් ඒ අරමුණට අපි එකඟ නැහැ. ඒක තමයි ක්‍රමවේදය පිළිබඳ අපි ගැට ස්ථාවරය. ඊළඟ මේ විවස්ථාව පිළිබඳ අපිට තියෙන දේශපාලන ස්ථාවරය. ගරු නියෝජක කතානායකතුමනි, ඕනෑම විවස්ථාවක් ඕනෑම විවස්ථාවක් සකස් වෙන්නේ ඒ අනුගමනය කරන සමාජ ආර්ථික ප්‍රතිපත්තිය ආරක්ෂකය තමයි විවස්ථාව. මේ තියෙන සමාජ ආර්ථික ක්‍රමවේදයක් තිබෙනවා. ඒ ක්‍රමවේදයට ආරක්ෂක හැටියට තමයි මේ ව්‍යවස්ථාව එන්නේ. එතකොට මේ පවතන සමාජ ආර්ථික ක්‍රමවේද අපි පිළිගන්න එකක් නෙවෙයි. මේක දුබල, බෙලහීන රටේ ජනතාව ආර්ථිකයෙන් විතං කරලද, මිනිස්සු මිනිස් දූවිලි බවට පත් කරලද සමාජ ක්‍රමයක් තිබෙනවා. මේ සමාජ ක්‍රමයේ ආරක්ෂාවට තමුන්වහන්සේලා ව්‍යවස්ථාවක් හදනවා. එනිසා මේක අපේ ව්‍යවස්ථාවක් නෙවෙයි, මේක තමුන්වහන්සේලාගේ ව්‍යවස්ථාවක්. අපි ඉන්න තැන තමයි ව්‍යවස්ථාව පමණක් නෙවෙයි වෙනස් වී යුතුන්නේ, මේ සමාජ ආර්ථික දේහයත් වෙනස් වී යුතුයි. අලුත් සමාජ ආර්ථික දේහයක් හදලා ඒකට ගැලපෙන ව්‍යවස්ථාවක් හදන්න ඕන. ලෝකෙ පුරා ව්‍යවස්ථා සංශෝධනයන් සිද්ධ වෙලා තිබෙන්නේ එහෙම. අපි දන්නවා 1949 චීන මහා විප්ලවය සිද්ධුනාට පස්සේ එතෙක් තිබුණු පාලනයට වෙනස් පාලනයක් චීනයේ ගොඩනැගෙනවා. ඒක නව සමාජ ක්‍රමයක්. ඒ නව සමාජ ක්‍රමයට අනුරූපී වන ව්‍යවස්ථාව 1949 සිට 54 දක්වා සාකච්ඡා කරලා 1954 චීනයේ අලුත් ව්‍යවස්ථාවක් හදනවා ඒ සමාජ ක්‍රමවේදයට ගැලපෙන. ප්‍රංශයේ 1789 ප්‍රංශ මහා විප්ලවයෙන් පස්සේ එතෙත්තිමුණු රාජාණ්ඩු ක්‍රමයෙන් වෙනුවට ව්‍යවස්ථාව කේන්ද්‍ර කරගත් සමාජ ක්‍රමයකට අවතීර්ණ වෙනවා. ඒ ක්‍රමයට අනුරූපී වෙන ව්‍යවස්ථාවක් 1791 දී ප්‍රංශයේදී සම්මත කරනවා. ඒ වගේම අපි දන්නවා වියට්නාමේ, උතුරු වියට්නාමේ ප්‍රජාතන්ත්‍රවාදී ජනරජ බිහිණ වුණා 1945. 1946 දී උතුරු වියට්නාමේ ප්‍රජාතන්ත්‍රක ජනරජය අලුත් ව්‍යවස්ථාවක් ඇදුවා. උතුරයි දකුණයි එකතු වෙලා වියට්නාමේ සමාජවාදී ජනරජ බිහිණ වුණා 1975. 1977 දී ඒ සමාජ ක්‍රමවේදයට අනුරූපී වන ව්‍යවස්ථාවක් ඇතිුණා. ඉතින් ලෝකේ රුසියාවේ ගත්තොත් 1917 රුසියානු විප්ලවය සිද්ධ වෙනවා. ඒ ඇති වී තිබෙන සමාජ ක්‍රමවේදයට අනුරූපී වන ව්‍යවස්ථාවක් 1918 දී හදනවා. එනිසා ලෝකේ පුරාම සමාජ ක්‍රමයක් වෙනස් වී නව සමාජ ක්‍රමයක් ගොඩනැගෙනකොට ඒ සමාජ ක්‍රමයට අනුරූපී වන ව්‍යවස්ථාවක් හදනවා. ඒ සමාජ ක්‍රමයේ ආරක්ෂකයා වෙනුවෙන් ව්‍යවස්ථාවක් හදනවා. එනිසා මේ ගොඩනැගෙන තිබෙන මේ ගොඩනැගමින් තිබෙන විවස්ථාව කිසිසේත්ම නව සමාජ ක්‍රමයක ආරක්ෂකයෙක් නෙවෙයි, මේ පවතින සමාජ ක්‍රමයේ ආරක්ෂකයෙක්. එනිසා ප්‍රතිපත්ති මිලස ගත්තොත් අපි මේ විවස්ථාව පිළිගන්න පක්ෂයක් නෙවෙයි, මේ විවස්ථාවට එකඟ පක්ෂයක් නෙවෙයි. මේ ගොඩනැගෙන විවස්ථාව, මේ පවතින බෙලහීන කඩාවැටුණු ධනපති දුබල සමාජ ක්‍රමයේ ආරක්ෂකයා වෙනුවෙන් විවස්ථාවක් හදනවා. ඒ විවස්ථාව ප්‍රතිපත්ති මිලස දේශපාලන ලෙස ගත්තොත් අපි පිළිගන්න විවස්ථාවක් නෙවෙයි.
නමුත් දැන් තිබෙන තමුන්නාන්සලා පිළිගන්න සමාජ ක්‍රමය තමුන්නාන්සලා අයිතියක් තිබෙනවා තමුන්නාන්සලා පිළිගන්න සමාජ ක්‍රමයට අනුරූපී වන පරිදි ඒ සමාජ ක්‍රමයේ ආරක්ෂකයා බවට පත් වෙන ව්‍යවස්ථාවක් ගොඩනැගීමේ අයිතිය තමුන්නාන්සලාට තිබෙනවා නමුත් අපි තමුන්නාන්සලාගේ අයිතිය බැහැර කරන්නේ නැහැ නමුත් අපි පිළිගන්නේ නැහැ අද අවශ්‍ය වී තිබෙන්නේ ව්‍යවස්ථාමය සංශෝධනයක් පමණක් නෙවෙයි මේ සමාජ ක්‍රමයේම සංශෝධනයක අවශ්‍යතාවය තිබෙනවා වෙනස් වීමක අවශ්‍යතාවය තිබෙනවා ඒ නිසා හරිනම් සිදු විය යුතු වන්නේ නව සමාජ ක්‍රමයක් සහ ඒ නව සමාජ ක්‍රමයේ ආරක්ෂාව වෙනුවෙන් ව්‍යවස්ථාවක් ඇතිවීමයි නමුත් මේ සිදුවීමෙන් තිබෙන්නේ මේ තිබෙන සමාජ ක්‍රමයේම ආරක්ෂකයක් බවට ව්‍යවස්ථාවක් ගොඩනැගින්න පටන් ගන්නවා ඒ නිසා ගරු කතානායකතුමනි දේශපාලනික වශයෙන් අපිට මේ ව්‍යවස්ථාව පිළිබඳව වෙනම දේශපාලන කියවීමක් තිබෙනවා අපේ දායකත්වයේ සපයන්නේ පදනම හරි පැහැදිලි මේ කොට නැගෙන යන්නේ ධනපති ව්‍යවස්ථාවක් ඒ ධනපති ව්‍යවස්ථාව මොන ආකාරයෙන් ඒ ධනපති ක්‍රමය ආරක්ෂා කරන්න ආරක්ෂකේ බවට පත් වෙනවද ඒ පිළිබඳ නිවැරදි කිවීමක් එක තමයි අපි මේ ව්‍යවස්ථා සංශෝධන ක්‍රියාවලියට දායක වුණොත් දායක වෙනු ලබන්නේ එසේ නැතුව නෙවෙයි ඒ නිසා මේ ව්‍යවස්ථාවෙන් සියල්ල විසඳේවි කියන මිත්‍යාවකට මේ ව්‍යවස්ථාවෙන් සියල්ල සම්පූර්ණ වේවි කියන වෙන මිත්‍යාවකට අපි ඇතුළත් වෙන්න කිසිසේත්ම සූදානමක් නැහැ ඊළඟ තමයි මේ ව්‍යවස්ථාවත් එක්ක ගොඩනැගෙන සාකච්ඡාව ඒක අපි ව්‍යවස්ථාව පිළිබඳ සාකච්ඡාව අපි වෙන තලයකට ගේන්න ඕනකම තිබෙනවා මේ ව්‍යවස්ථාව පිළිබඳ සාකච්ඡාව අපි වෙන තලයකට ගේන්න ඕනකම තිබෙන්නේ ආණ්ඩුව පැත්තෙන් උපාය මාර්ගයක් බවට පත් වී තිබෙනවා අද ආර්ථික වශයෙන් සමාජයේ විශාල කඩාවැටීමකට ලක් වෙලා තිබෙනවා තරුණ පරම්පරාව විරැකියාවෙන් පෙළෙනවා අධ්‍යාපනය හදාරන දරුවන්ට නිදාස අධ්‍යාපනය වෙනුවට තමන්ට මුදල් ගෙවන්න සිද්ධ වෙලා තිබෙනවා ගොවි ජනතාවට මෙතෙක් ලැබුණු පෝරසාන ආධාරය අහිමි කරලා තිබෙනවා වැඩ කරන රාජ්‍යසේ වැඩ කරන ජනතාවට මෙතෙක් තිබුණු විශ්‍රාම ක්‍රමවේද වෙනුවට දායක විශ්‍රාම ක්‍රමවේදයක් හඳුන්වා දෙන්න වෙනවා තමුන්නාසල අයවැය ලේකණෙන් කියපු පරිදිම මේ තියෙන කම්කරු නීති සංශෝධනය කරන තමුන්නාසල අයවැය ලේකණෙන් කියපු පරිදිම මේ තියෙන ඉඩම් සම්පත බහුජාතික සමාගම් මත බැහැර කිරීම සඳහා තමුන්නාසල අපේ රටේ තිබෙන නීති ලිහිල් කරන්න වගේම ඉඩම් පැවරීමේ සීමාවන් ඉවත් කරන්න සූදානම් වෙනවා ඉඩම් ටික බැහැර කරන්න ඕන ඒ සඳහා තියෙන ඉඩම් බැහැර කිරීමේ ප්‍රමාණ සීමාවක් තිබෙනවා ඒ සීමාව ඉවත් කරනවා ඒ වගේම නීති ලිහිල් කරනවා ඒ වගේම තමුන්නාසල ගැඹුරු මුහුදේ මාළු සම්පතෙන් අද 95%කට වඩා වැඩි ප්‍රමාණයක් නෙලා ගන්න අපේ රටේ සාමාන්‍ය ධීවර ජනය ඒක බිලි පිටක් අරගෙන වෙන්න පුළුවන් එක් දින යාත්‍රාවක් වෙන්න පුළුවන් බහු දින යාත්‍රාවක් වෙන්න පුළුවන් මාළු සම්පත නෙලා ගන්න අපේ රටේ ධීවර ජනය හැබැයි තමුන්නාසල මේකෙන් යෝජනා කරනවා ඒ කුඩා පුරවැසියන් අතේ තියෙන ධීවර සම්පත අපේ රටේ පුරවැසියන් අතේ තියෙන ධීවර සම්පත ගැඹුරු මුහුදේ ධීවර සම්පත නෙලා ගැනීම සඳහා කම්පැනි වලට ලබා දෙන්න ඕන කියලා ඒ නිසා තමුන්නාසල අපේ රටේ ධීවර ජනතාව තරුණ පරම්පරාව ගෝ ජනතාව රාජ්‍ය සේවකය වැඩ කරන ජනතාව සියල්ල පොඩි පට්ටම් කරමින් යන ආර්ථික සලසුමක් හදලා තිබෙනවා දැන් තමුන්නාන්සල උත්සාහ කරමින් තිබෙනවා මේ කොට නැගෙමින් තිබෙන ආර්ථික සැලැස්ම ජනතාව පීඩාකාරී බවට පත් වෙනකොට ජනතාවගේ පීඩාවෙන් ඒට රෙහිව නැගින අරගලයන් තමුන්නාන්සල විවස්ථා කඩමළුවෙන් වහන්න හදනවා ඒ නිසා අපි කිසිසේත්ම ජනතාවගේ ඇත්ත අරගලය මේ විවස්ථා සංශෝධනය කියන කඩමල්ලෙන් වසන් දෙඩ දිය යුතු නැහැ ඒක වෙන තලයක සාකච්ඡාවක් ඒක කිසිසේත්ම ජනතාව පෙළන ඇත්ත ප්‍රශ්න යටගැහිමේ සාකච්ඡාව බවට පත් නොවිය යුතුයි මේ විවස්ථාව සකස් කිරීමේ ක්‍රමවේදය දිහා බලපුවාම ඒක ඇත්තටම අරමුණක් බවට පෙහෙදිලි වෙනවා එය නීතිමය කෙටුම්පත් ක්‍රියාවලියකින් එහා යන ප්‍රචාරකවාදී ක්‍රියාවලියකට වැඩිපුර අවධානය යොමු කරලා තිබෙන බව ඉන්දලා තමුන්නාසල උත්සාහ කරමින් තිබෙන්නේ ඇති වී තිබෙන සමාජ ප්‍රශ්න විවස්ථා සංශෝධනය කියන කඩමාල්ලෙන් වසා ගැනීම සඳහා ප්‍රයත්නයක් මේ තුල ගැබ වී තිබෙනවා ඒ නිසා කිසිසේත්ම ඒ සඳහා සංවාදයක් මේ රටේ ඇතිවීමට ඉඩ නොදී යුතුයි විවස්ථාව වෙන තලයකත් ජනතාවගේ ප්‍රශ්න තව තලයකත් සාකච්ඡාවට ඉඩ තබා ගත යුතුයි ඒ වගේම තවත් කණ්ඩායමක් කල්පනා කරනවා තමන්ට එල්ල වී තිබෙන මහ බලපතල චෝදනාවන් තිබෙනවා තමන්ගේ ආණ්ඩු කාලේ හිටපු ජනාධිපතිවරුන්ට වෙන්න පුළුවන් හිටපු ඇමතිවරුන්ට වෙන්න පුළුවන් ඔව් ආ සමීප කටයුතු කරපු නිලධාරී කණ්ඩායමකට වෙන්න පුළුවන් ඒගොල්ලන්ට එල්ල වී තිබෙන මහ අපරාධ සහ වංචා දූෂණ පිළිබඳ එල්ල වී තිබෙන චෝදනාවන් පිළිබඳ තිබෙන දේ විවස්ථා විරෝධී කියන කඩමල්ලෙන් වහගන්න හදනවා එනිසා දැන් මේ පෙරමුණු දෙක මේ විවස්ථාව කේන්ද්‍ර කරගෙන අලුත් පෙරමුණු දෙකක් ගොඩනැගෙන්න ඉඩ තිබෙනවා එක පෙරමුණක් තමයි මොකද්ද තමන්ගේ නොහැකියාව ජනතාවගේ ප්‍රශ්න විසඳන්න බැරි ජනතාවගේ ප්‍රශ්නවල උත්තර දෙන්න නැත් බැරි පාලකයා තමන්ගේ නොහැකියාව වසා ගැනීමේ කඩමාල්ල බවට විවස්ථාවක් ගේනවා විවස්ථාවක් ගේනවා විවස්ථාව හරි දැන් වැඩේ හරි টොප් එකට නැගලනවා අර දිස්ත්‍රික්කෙට ගියා මේ දිස්ත්‍රික්කෙට ගියා අරේ ආවා මෙයා ආවා කියලා සාකච්ඡාව තමුන්වාසලා දියත් කරනවා අනිත් පැත්ත කණ්ඩායම මොකද කරන්නේ තමන්ට එල්ල වී තිබෙන චෝදනාවන් තමන්ට එල්ල වී තිබෙන අපරාධ චෝදනා තමන්ට එල්ල වී තිබෙන වංචා දූෂණ පිළිබඳ චෝදනා තමන්ට එල්ල වී තිබෙන ප්‍රජාතන්ත්‍රවාද අහිමි කිරීම පිළිබඳ චෝදනා වසා ගැනීම සඳහා විවස්ථාව ගේන්න හදනවා මේක නතර කරන්න ඕන මේක විනාශකාරී මේක භයානකයි මේක වසා ගන්න ඕන කියලා තමන්ගේ සියලු අපරාධ මේ කඩමල්ලෙන් වහන්න උත්සාහ කරනවා එනිසා මේ ව්‍යවස්ථාවත් එක්ක ඉදිරි අනාගතයේදී ගොඩනැගෙන්න උත්සාහ කරමින් තිබෙන මේ බල කඳුරු දෙකේ මේ වුවමනාව එනිසා අපි මේ රටේ ජනතාවගෙන් ඉල්ලා හිටින්නේ ව්‍යවස්ථාව පිළිබඳ සාකච්ඡාව වෙන තලයකට ජනතාවගේ ප්‍රශ්න පිළිබඳ සාකච්ඡාව තව තලයකට තබා ගත යුතුමයි ඒක අපේ ස්ථාවරය
इसे नेतुव सिलो अपराध व्यवस्था वाली वहाँ करना सिलो नुहकी आम व्यवस्था व्यवसाय के निमित्त इड़ा कड़ लबान उदय युति मुकद पहेदील वधें अदर दें ऐसे बिंति बिन देशपालन साक्षात्चाव देशपालन दिशा नत्य पेंडुंग कर्मिति बिने व्यवस्था व केंद्र करण सिलो नुहकी आम सा सिलो अपराध व्यवसाय निमि परमुनु देका गुड़ने की मि दिशा वर्तमान मि का पलक समिति बिन ऐसा व्यवस्था व तवता लेक सिट साक्षात्चाव डे बंधुंग कली युति किन स्थावर के तमाय अपसिटी मि ඊළඟ ප්‍රධාන වශයෙන් ගත්තු දැන් අපේ රටේ තිබෙන ප්‍රශ්නේ ව්‍යවස්ථාමයේමද නෑ අපි කිසිසේත්ම පිළිගන්නේ නෑ අපේ රට මුහුණ දී තිබෙන ගැඹුරු ප්‍රශ්නවල හේතුව ව්‍යවස්ථාව කියලා ව්‍යවස්ථාව ඇදුවේ මේ තිබෙන සමාජ ක්‍රමයේ ආරක්ෂකයේ කැටේ ව්‍යවස්ථාව හැදුණා මිසක් ව්‍යවස්ථාව විසින් මේ සමාජ ක්‍රමය නිර්මාණය කරන්නේ නෙවෙයි ඒ නිසා අපි දැන් හැම අපි උත්සාහ කරමින් තිබෙනවා සියලු අපරාධ වලට gedara මුවහමට තලනවා වගේ ව්‍යවස්ථාවට තලන්න व्यवस्था वे अपराध वाल मूली मे अपराध वाल यम तीव्र भाव व्यक्तिकर मे अपराध वाल यम बलपेम क्यतिकर साधक व्यवस्था अभी पटल वगत् व्यवस्था वाय मेस्यूल अपराध वाल मूले किला व्यरधि दर्थकथन करती विश्वास कर व्यवस्था विनस्ुपमनी गुविजन प्रश्न व्यवस्था विनस्ुपमनी दीवर जन प्रश्न व्यवस्था विनस्ुपमनी व्यवस्था विनसु प्रमणि रखिया तरण तरण प्रश्न विष्णु वक लभ विश्वास मूल्यांगे प्रश्न व्यवस्था वाली सलकाने मे सियल मूल्यांगे प्रश्न मे अनुगमन दुबल कड़ावे दुबल बिलहीन मे समाज क्रमे तमाय मे मूल्य हेतु व्यवस्था विनस्ुना हेतु विनस्वे इलंग अपे दिमल जातक संधाने मंत्री ऊर कल्पना करणवा व्यवस्था वहरा तमंगे तमंगे देशपालन तमंगे पीड़ावट पत्तु जनतावट साधारण किटे अभी विश्वास करे मेकटती व्यवस्था में विशुद्ध मकल व्यवस्था व्यक्तियां विशुद्ध मतवी हेबे मुलूमणि मेक व्यवस्था में विशुद्ध मकने वे मेतरती गेंबुरेम गेंबुरेम जीवत्न दिमल जनता आर्थिक प्रश्न अतिबिन ओंगे सौख्य पिल अनारक्षिता ओंगे दर्वंगे अध्यापन पिल प्रश्न ओंगे कुशकर्मांतर निशमिलकन पिल प्रश्न ओंगे बासाव्य प्रश्न ओंगे संस्कृति अट ओंगे संस्कृत साधारण ऐतिहा लभ्यंपिल प्रश्न ओंगे धीवर अंगे प्रश्न ओंगे कुशकर्मांत जनता गोवितंकर मिलक साधारण मिलक नुमति वीम प्रश्न ओंगे दर्वंट रखियावक नुमति वीम प्रश्न ओं दिमल दिमल जन दिवनी पुरवेश सलका बलन मानसिक प्रश्न गुत्तिनो एनिसा देशपालन सांस्कृतिक आर्थिक प्रश्न समुदाय हेतु तमय पीडावट पत्र दिमल जनता तिबिन एक दिमल जन आगे हृदय साक्षी तमंट संस्कृति में असाधारण तिबिन तमंट देशपालन में असाधारण तिबिनो तमंट आर्थिक में असाधारण तिबिनो एक पिलिगन्नो इन सा इतने तिबिने समाज देशपालन आर्थिक देहे गेटलु वक्त तिबिन ये समाज आर्थिक देहे गेटलु वट व्यवस्था में विशुद्ध मकल व्यवस्था वगंति अतुले मे अतिकर मूल पोते मे अपे रटे शील जना यटा मे मूलिक नीति वगंति देखा तुनक अतुले ये जनता प्रश्न कदेवी किला विश्वास करें मट मतकाय एकदा समस्या असुवट सुनामी अपे पक्ष इतम सक्रिय वेडकरपु सक्रिय वेडकरपु तमंगे अदहस कवियन तमंगे अदहस संदस संकल्पने किं इदिरी पत्करपु एकदा समस्या असुवाटा सुनमे मुकद्द उने केला वत्त अपी दन्निन मिये गिये कोतनद मराद मिये कौद होयागत्ते कोतनद केला अपी दन्निन हेबे अपित एक्क इतामत समीप वेडकरपु इतामत हृदयांगिन भाविकिन युतुव मिनिस हदवत् पिलिबंद इता गेंबुरु हेगीमकिन युतुव वेडकरपु चंद्र चंद्र कुमार विक्रमसोहिरा मेहेम कियनवा එකම අපායක අපහැම දෙවෙන සඳ වෙනම අපායක ඉන්නට පතයි නුඹ මේක මොකද වෙලා තියෙන්නේ අපි සියලු දෙනා උතුරේ වේවා දකුණේ වේවා නැගෙනහිර වේවා පීඩාවට පත්වෙච්ච අපි සියලු දෙනා ගොවි ජනතාව දීවර ජනතාව රැකියා විරේ තරුණය අධ්‍යාපන අවස්ථා නැති පාසල් දරුවා තමන්ට නිසි සෞඛ්‍ය සේවයක් නැති ජනතාව විශාල පීඩාවට පත්වී තිබෙනවා ඒ නිසා එකම අපායක අපහැම දෙවෙන සඳ विनम अपायक इन्नट पता इनुब कल्पना करना एकम अपाय तपेना विनुट विना अपाय कदा एक अपाय माहितन्नी ए पीडावट पत्त दिमल जनता वट एक अपाय एनिसा विवस्ता में विसुंदु बक्नवे मेकट तिबिन मे अपागत विला तिबिन मे पीडित जनता वट कोहमद अपि साधारण किटु करन्न निसा अपि किसी सेत्म विश्वास करन्ने ने अदा अपि रटे अति वी तिबिन दिमल जनता वगे प्रश्नयट विवस्ता में विसुंदु मक विसुंदु मकिन विवस्ता में विसुंदु मक लभेवि किन विश्वास अपि ने प्रश्न जनता दुग्गन
තමුන්නාන්සලා සජීවීව සම්බන්ධ නැත්නම් ඒ උතුරේ ජනතාව තමගේ කුස්කර්මාන්ත විකුණ ගන්න බැරි වෙනකොට ඒකට එරිව ගොඩනැගෙන ගොවි ජනතාවත් එක්ක සමීපව උතුරු ජනතාවගේ දීවර සම්පත ඉන්දියානු සමාගම් පැහැරගෙන යනකොට ඉන්දියානු සමාගම් වලට එරෙහිව උතුරේ ජනතාව ඉන්දියානු බෝට්ටු වලට එරෙහිව ඉන්දියා දීවරයට එරෙහිව උතුරේ ජනතාවගේ දීවර සම්පත ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් ඒ දීවරයාගේ හදවතත් එක්ක තමුන්නාන්සේලාගේ උතුරු පළාතේ ජීවත් වෙන දෙමළ තරුණ තරුණියන්ට අවශ්‍ය වෙන රැකියාවක් ලබා ගැනීම අවස්ථාවක් නැති වෙනකොට ඒ තරුණ තරුණියන්ගේ හැඟීම් එක්ක යාපන විශ්වවිද්‍යාල වැඩ කටයුතු කරන විශ්වවිද්‍යාල සිසුන්ට ඔවුන්ගේ අධ්‍යාපනයෙන් පසු ඔවුන්ට සාධාරණ රැකියාවක් ලබා නොදීම පිළිබඳ ගැටලුවට ඒ විශ්වවිද්‍යාල සිසුන් සමග සමීපව පීඩාවට පත් වෙච්ච ජනතාව අයිතින් ප්‍රබල මනෝ ගණේෂන් නෑ නෑ මට පොඩි සැකයක් ඇති වෙනවා දෙමළ ජනයාගේ ප්‍රශ්නය උතුර නගරේ වේවා දකුණේ වේවා ප්‍රශ්නය ආර්ථික ප්‍රශ්නේ පමණක් කියලා ඔබතුමා අපට කරනවාද කියලා ඔබතුමාට කිව්වා මම ඔබතුමාට කිව්වා දේශපාලන ප්‍රශ්නය දේශපාලන සමාජෙමි ආර්ථිකමේ ප්‍රශ්නයක් මේ ඒ කියන්නේ මේක විවස්ථාමේ මා ඉතාල පැහැදිලි කරන විවස්ථාමේ කරුණු වලින් පමණක් විසඳිය හැකි ප්‍රශ්නයක් නෙවෙයි මා මේ කියමින් හිටියේ දෙමළ ජාතික සම්දානයේට උතුරේ ජනතාව විශාල ඡන්ද ප්‍රමාණයක් ලබා දීලා තිබෙනවා මේ පාර්ලිමේන්තුවම හිතන්නේ උතුරේ නියෝජනය කරන දෙමළ මන්ත්‍රීවරින්ගෙන් එක් මන්ත්‍රීවරයෙක් කරනකොට ඉතුරු සියලු මන්ත්‍රීවරු දෙමළ ජාතික සම්දානයේ නියෝජනය කරමින් තිබෙන්නේ මන්ත්‍රීතුමිය ආණ්ඩු පක්ෂ නියෝජනය කරන අරනකොට එතන තවත් දෙමළ ජනතාවගේ ඡන්දයක් ලබා දීලා තිබෙනවා හැබැයි ඒ ජනතාවගේ පීඩාවට පත් වෙච්ච ගැටලු තිබෙනවා මා දැකලා නැහැ මා සාධාරණ විවේචනය කරන මා දැකලා නැහැ ඒ ගැටලුත් එක්ක තමුන්නාන්සලා ජීවත් වෙන මා දැකලා නැහැ මට මුණ ගැහිලා නැහැ තමුන්නාන්සලා මන්නාරමේ දීවරයාගේ දීවර සම්පත පැහැරගෙන යන්නේනකොට ඉන්දියානු බෝට්ටු ඒ දීවරයත් එක්ක එක්ව කරන අරගලයක් ඔව් ඔව් මම මේ කියන්නේ මම දකින මම මේ කියන්නේ ඒ වගේම මේ කුස්කර්මාන්තයට පත් වෙච්ච ජනතාවගේ අද පත්‍ර ආරම්භ කරන ඊය පෙරේද අපි ආ බොහොම හොඳයි බොහොමද ප්‍රකාශ කරලා දිනව නෑ එතුමා මම කියනවා දැන් අද පත්‍ර බලන්න කියලා මම අද පත්‍ර නොබලපු නිසා තමයි මම කිව්වේ මම ඊයේ ඉඳ ඊයේ දක්වා පත්‍ර බලලා තිනවා ඒ නිසා තමයි මම මේ කිව්වේ මම මේ කියමින් ඉන්නේ ඒ ජනතාවගේ මම මේ සාධාරණ ඒ ජනතාවගේ අරගලයක් එක්ක ඒ ජනතාවගේ සමීප ප්‍රශ්නත් එක්ක තමුන්නාන්සලා ජීවත් වෙනවා අපි බොහෝ දුරට දැකලා අඩුයි මම මේ කියන්නේ හැබැයි එතකොට තමුන්නාන්සලා තියෙන මේ දෙමළ ජනතාව වෙත අර ප්‍රශ්නත් එක්ක තිබෙන අරගලය සටන මැදිහත් වීම වෙනුවට තමුන්නාන්සලා කියනවා අපි පාර්ලිමේන්තුවේ ඇවිල්ලා ඕගොල්ලන්ට විවස්ථාවක් හදලා දුන්නු තමුන්නාන්සලා ඒ ජනතාවත් එක්ක ජීවත් වීම ඒ ජනතාවගේ සමීප ගැටලුත් එක්ක මැදිහත් නොවීම වහගන්න පුළුවන් කබ තිබෙනවා විවස්ථා සංශෝධනය කරන් දුන්නායයි කියන තේමාව යටතේ මා කියන්නේ ඒකට අරගල කරන්න එපා කියලා නෙවෙයි ඒක තමුන්නාන්සලාගේ අයිතිය හැබැයි මා කිසිසේත්ම පිළිගන්නේ නැහැ දෙමළ ජනතාවත් එක්ක අයින්ද්‍රිය වූ ඔවුන්ගේ එදිනදා ජීවත් වීමේ ගැටලුව ඔවුන්ගේ දරුවන්ගේ අධ්‍යාපන පිළිබඳ ගැටලුව ඔවුන්ගේ සංස්කෘතික ජීවිතේ පත් වී තිබෙන දේවල් පිළිබඳ ගැටලුව සටනක් තිබෙනවා ඒ සටනට මුවහත් කරන්න අපි කාලාන්තරයක් තිස්සේ උත්සාහ කරමින් තිබෙන්නේ ඒ සියලු ප්‍රශ්න යටපත් කරලා විවස්ථාමය විසඳුමක් කරා මේකට ලැබෙවි කියලා. ඒ නිසා අපි කිසිසේත්ම විශ්වාස කරන්නේ නැහැ විවස්ථාමය විසඳුමක් පමණක් වචනේ. විවස්ථාමය විසඳුමක් පමණක් මේ ප්‍රශ්නේ තියනවා කියලා මිත්‍යාවේ අපි යන්නේ නැහැ. ඒ කිසිසේත්ම නැහැ. විවස්ථාවෙත් යම් කරුණක් මේක ඉටු කරගන්න පුළුවන් වෙයි. ඒක ගැන අපි සාකච්ඡා කරමු. හැබැයි මේක විවස්ථාමය පැත්තට දෙමළ පීඩිත ජනතාවගේ සියලු ප්‍රශ්න හොඳයිද? නෑ. ඒක වැරදි. උතුරේ අද කිලිනොච්චේ ජීවත් වෙන අම්මා කෙනෙක්ගෙන් ගිහිල්ලා ඇහුවොත් අම්මේ ඔයාගේ ප්‍රශ්නේ මොකද්ද මට මගේ දරුවට උගන්වන්න පාසලක් නැහැ මගේ ඉගෙනගත්ත දරුවට රැකියාවක් නැහැ මම කුස්කර්මාන්ත කළ ජීවත් වෙන්නේ මම නෙලන අස්සන සාධාරණ ප්‍රශ්නකට විකුණ ගන්න විදියක් නැහැ ඒක තමයි කිලිනොච්චේ ජීවත් වෙන පීඩාවට පත් වෙච්ච මිනිස්සුගේ ප්‍රශ්නය ඒගොල්ලෝ කියනද මට ෆෙඩරල් නැහැ මට කොන්ෆෙඩරේෂන් නැහැ මට පොලිස් බලතල නැහැ මට ඉඩම් බලතල නැහැ ඒ ජනතාවට ඕන ඉඩම් බලතල නෙවෙයි ඒ ජනතාවට ඕන ඉඩම් ඒ ජනතාවට ඕන පොලිස් බලතල නෙවෙයි ඒගොල්ලන්ට පොලිසිය මොකටද මට මම නම් කැමති නම් පොලිසියක් නැති වෙන තරමට ඔව් මගේ අදහස මම කියන්නේ ඉතින් ඔබතුමාගේ අදහස කියන්නේ ඉතින් මම මේ කියන්නේ වෙන මොකුත් නෙවෙයි දැන් අපි කියලා අපිට පොලිස් බලය දෙන්නේ මොකද මේ පොලිසිය කරන්නේ ඒ ජනතාව පීඩාවට පත් කරනවා තමුන්නාසලා මේ ගිල්ලන්නේ බලය දිගු හැරි මේ බලය බෙදීම නෙවෙයි මේ බලය දිගු කිරීම කොළඹ ඉඳන් තමුන්නාසලා පීඩාවට පත් කරා නම් යාපනයේ ඉඳන් පීඩාවට පත් කිරීමේ බලය මේකට කවුද බලය බෙදීම කියන්නේ මේ බලයේ බෙදීම නේ බලයේ දිගහැරීම කොළඹ ඉඳන් පීඩාවට පත් වෙච්ච ජනතාව කොළඹ පාලනේ කොළඹ සිට කරන පාලනේ උතුරේ ජනතාව පීඩාවට පත් වුණා ඒ පාලනේ තමුන්නාසල මොකද කරන්නේ යාපනය හරහා දියත් වෙන පාලනයක් කරා පීඩාවට පත් කරනවා මේ බලයේ බෙදීම නෙවෙයි මේ බලයේ දිගහැරීම
दिक्कत ना पीड़ा वाट पत करन ऐसा ऐया पीड़ा वाट पत्ते जिंदा नताव के विष्णु वा कीला विश्वास करने ने यात्रा विवा एकोलंग संस्कृति माई थी भाषा में आई थी एकोलंग के जनता वा खेटे एकोलंट समाज वटिना कम एकोलंग के संस्कृति का अधीन अत्व ये वर्दने के लिए मसंदा आंडव कटे कटे तो कले ही तुई ऐसे ही न तो वा पीड़ा का यंत्रे यापने ये टे हुआ इकला ऐ दमन जनता वा के पीड़ा वट उत्तर एकले भी उकला विश्वा� ඊළඟ ඊළඟරු නියෝජක තනාගතුමු ඒ වගේම මේ මේ ගොඩනැගෙමින් තිබෙන විවස්ථාව ගොඩනගන්න සූදානම් කරමින් තිබෙන විවස්ථාව දැන් මා දැක ගොඩාක් සාකච්ඡා ගොඩනැගෙමින් තිබෙනවා මේකට බටහිර රාජ්‍යන් තිබෙනවද ඉන්දියන් රාජ්‍යන් තිබෙනවද කියලා මේ විවස්ථාව පිටපස ඒක අත්හරින්න බැරි සැකයක් ඒක සාධාරණ සැකයක් ඇයි සාධාරණ සැකයක් වෙන්නේ මේ ප්‍රශ්නේ පැන නගන දවසේ සිටම යුද්ධවලටත් ඒගොල්ල මැදිහත් වුණා ගිවිසුම් වලටත් ඒගොල්ල මැදිහත් වුණා සාකච්ඡා වලටත් ඒගොල්ල මැදිහත් වුණා එනිසා කොහොමද ආණ්ඩුවක් හැටියට කියන්නේ මේකට එවැනි මැදිහත් වීමක් නැහැ කියලා ඒ සාහිතකේ වුණා මොකද අපේ රටේ ස්වරිභාවේ අපේ රටේ ස්වාධීනත්වයේ මේ පාර්ලිමේන්තුවට තමයි පැවරී තිබෙන ව්‍යවස්ථාව හදන්න අපිට තමයි ව්‍යවස්ථාදායක බලය තිබෙන්නේ තිබෙන ව්‍යවස්ථාව අනුවත් මේ පාර්ලිමේන්තුව සහ ජනතාවගේ කැමැත්තකින් තමයි මේ ව්‍යවස්ථාව හදාගන්න ඕනකම තිබෙන්නේ ඉතිහාසය බැලුවොත් අපි දන්නවා යුද්ධය ආරම්භයේට ඉන්දියානු මැදිහත් වීමක් තිබුණා විශේෂම අපිට කලනුත් කියලා තිබෙනවා ජේ.ආර්. ජයවර්ධන මහත්මයා අනුගමනය කරලාද වැරදි විදේශ ප්‍රතිපත්තිය හේතු කොටගෙන ඇමරිකන් එක්සත් ජනපදයට ගැති විදේශ ප්‍රතිපත්තියක් හේතු කොටගෙන අපේ රට අස්ථාවර භාවයකට ඇති කරා ඉන්දියාව කිසිසේත්ම කල්පනා කරේ නැහැ තමන්ගේ අසල්වැසි රටක් තමන්ගේ ඉතාමත් ආරක්ෂක මධ්‍යස්ථානයක් සහිත ත්‍රිකුණාමල වරාය හිමි රටක් ඇමරිකන් එක්සත් ජනපදයේ රූකඩ පාලනයක් ඇති වෙනට කැමතුණේ නැහැ එනිසා ඉන්දියාවට අපේ රට අස්ථාවර කරන්න ඕන වුණා ඒ වෙනුවෙන් තමයි කුඩා නිකන් බඳින තුවක්කු ඔය කම්මලි හද පුතුවක් වතේ තියාගෙන හිටපු තරුණයා යාපනයට අරන් ගිලා පුහුණුව දීලා ආයුධ දීලා මුදල් දීලා ඩග්ලස් දේවානන්ද මන්ත්‍රීතුමන් අහන්න පුහුණුව තමිල්නාඩුවේ මෙන්න කොහෙද ඔය එල්ටීටී එකේ ගොඩක් අඩ පුහුණුව දුන්නේ කොහෙද තමිල්නාඩුවේ එනිසා පලස්තීනෙ ගියා ඔව් එමගෙන නෑ ඉන්දියාව ඒ වගේම ඉස්රායලෙ පුහුණුව ලැබුවා ඊශ්‍රායෙල් පුහුණු ලැබුවේ කවුද? ඊශ්‍රායෙල් පුහුණු දෙන්නේ නැහැ ඇමරිකන් එක්සත් ජනපදයේ එකක නැතුව. ඇමරිකන් එක්සත් ජනපදයේ වමනාවට තමයි ඊශ්‍රායෙල් පුහුණු දුන්නේ. ඒ නිසා මම මේ කියන්නේ. මේ සන්නද්ධ ව්‍යාපාරයක් ගොඩනගන කොටත් බටහිර සහ ඉන්දියානු රාජ්‍යංගෙ මැදිහත් වීම තිබුණා. ගිවිසුම් අසංකර කොට. ගිවිසුම් අසංකර ජේ.ආර්. ජයවර්ධන හිටපු ජනාධිපතිවරගේ අත අඹරවලා. එහම අත අඹරවලානේ ගිවිසුම් අසංකරේ. ඒ ගිවිසුම් අසංකර පිටපසත් හිටියා ඉන්දියාව. ඊට පස්සේ දියත් වෙච්ච සාමක්‍රියාවලේ තමුන්වාසලගේ පාගමන් අර සුදු නෙළුම් ව්‍යාපාර ඒවා මේ රට තුල පැන නැගිටියව නෙවෙයි. ඒවා පිටපසත් වෙන බටහිර සහ වෙන අධිරාජ්‍යවාදී සංවිධානවල උවමනාව තිබුණා. ඊට පස්සේ සම්මුණාසල 2002 2003 කාලේ දියත් කළද සාමක්‍රියාවලිය. ඒ සාමක්‍රියාවලිය නියෝජිතයන් බවට පත් වෙලා තිබුණේ කවුද? නෝර්වේ නියෝජිතයන්, ඒ වගේ ස්කැන්ඩිනේවියානු රටවල නියෝජිතයන්, ඒගොල්ලෝ තමයි නිරීක්ෂණ කණ්ඩායම් බවට පත් වෙලා තිබුණේ. ඒගොල්ලෝ තමයි සමීපතම කණ්ඩායම් බවට පත් වෙලා තිබුණේ. එනිසා මේ ප්‍රශ්නය පදනම් කරගෙන අපේ රට තුරා ඇදිච්ච යුද ක්‍රියාවලිය වල මේ ප්‍රශ්න පදනම් කරගෙන අපේ රට ඇතුලේ ගිවිසුම් වල මේ ප්‍රශ්න පදනම් කරගෙන අපේ රට ඇතුලේ සාකච්ඡා වල මේ ප්‍රශ්න මත පදනම් කරගෙන අපේ රට ඇතුලේ සාමක්‍රියා වල සියල්ල පිටපස්ස මේ රාජ්‍යයන් ඉඳලා තිබෙනවා ඒ නිසා දැන් තමුන්වන්සලා අපිට කොහොමද සහතිකයක් දෙන්නේ මේ ගොඩනැගෙන විවස්ථාව තුල එවැනි හස්තයක් නොමැති බව ඒක ඕන පාර්ලිමේන්තුව ඒ නිසා එවැනි හස්තයක් තිබෙනවායි කියලා ප්‍රශ්න නගන එවැනි අවස්ථාව හස්තයක් තිබෙනවායි කියලා චෝදනා කරන අයට සැකේ සාධාරණයි සැකේ සාධාරණ නොවෙන අංකවරක්වත් නිසා නෙවෙයි ගත වෙච්ච ඉතිහාසය දිහා බලපුවාම මේ බටහිර සහ ඉන්දියානු රාජ්‍ය වමනාවන් වෙනුවෙන් අපේ රටේ ජාතික ප්‍රශ්නේ උපයෝග කරගෙන තිබෙනවා. උන්ගේ දේශපාලන වමනාවන්, උන්ගේ ආර්ථික වමනාවන්, උන්ගේ කලාපීය යුද වමනාවන් වෙනුවෙන් අපේ රටේ මේ ජාතික ප්‍රශ්නේ උපයෝග කරගෙන තිබෙනවා. ඒ නිසා අද අපට මේ පාර්ලිමේන්තුව තමුන්වන්සලා කවර ආකාරයේ සහතිකයක්ද දෙන්නේ ඉතිහාසයේද සැහැරී බැලු කල මුළු ක්‍රියාවලියටම අඩු වැඩි ප්‍රමාණයෙන් මේ රාජ්‍යංගෙ මැදිහත් වීමක් තිබෙනවා නම් මේ උඩනගෙන ක්‍රියාවලියට මෙනි මැදිහත් වීමක් නොමැති බව තමුන්වන්සලා මේ පාර්ලිමේන්තුවට සාතික කළ යුතු තිබෙනවා. අත්‍යවශ්‍යාතිකය අපි ਸਰව සුභවාදී බලාපොරොත්තුක මේ සඳහා අපි ප්‍රවිෂ්ඨ වෙන්න බලාපොරොත්තු වෙන්නේ. අපි අතබැඳ අතපය බැඳගෙන මේකට එන්න ලෑස්ති නේ. මේ යෝජනාව සමන්විත වී තිබෙන්නේ මුළුමනින්ම අතපය බැඳලා. විවස්ථාව සම්පාදක මණ්ඩලයක් කියලා පත් කරනවා. ඒ මණ්ඩලයේ යෝජනාවක් ඉදිරිපත් කරනවා.
ඒ යෝජනාව ඒ මණ්ඩලයෙන් තුනෙන් දෙකෙන් සම්මත කරාට පස්සේ කැබිනට් මණ්ඩලයට යනවා. මම හිතන්නේ මේ සම්පාදක මණ්ඩලයට කාර්යයක් දෙන්න ඕනේ. මේ ගොඩනගෙන කාර්ය මණ්ඩලයේ තිබෙන්නේ මොකක්ද? ඒක ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයක් වෙන්න පුළුවන්. ඒක පාර්ලිමේන්තු තේරීම් කාර්ය සභාවක් වෙන්න පුළුවන්. ඒකට පැවරී තිබෙන කාර්යභාරය තමයි කෙටුම් පත සකස් කොට පාර්ලිමේන්තුට ඉදිරිපත් කිරීම. එතනින් ඉවර වෙන්න ඕනේ ඒක සීමාව. ඒ කෙටුම් පත ආණ්ඩුව අරගෙන ඒකට අලුත් දේවල් එකතු කරනවද? ඒක මුළුමනින්ම පිළිගන්නවද? වෙනස් තියෙන දේවල් ඉවත් කරනවද? ඒක ආණ්ඩුව කාර්යභාරය. ආණ්ඩුව ඒ ඉදිරිපත් කරන කෙටුම් පත අරගෙන කැබිනට් මණ්ඩලයට ගිහිල්ලා කැබිනට් මණ්ඩලයෙන් සම්මත කරලා අනිකුත් ව්‍යවස්ථා සම්පාදනය කිරීමේ ක්‍රියාවලිය හරහා නැවත පාර්ලිමේන්තුට එන්න. එසේ නැතුව මේඬ ගොඩනගෙන යාන්ත්‍රණය ව්‍යවස්ථාව සම්මත කිරීම දක්වාම දක්වාගෙන අපි ලෑස්තිනේ. මේක තමුන අසලක මේ යෝජනාවේ හරය තිබින්නේ. මේකේ අවසානයක් තිබිය යුතුයි. මේ ගොඩනගෙන තේරීම් කාරක සභාවට වේවා ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයට වේවා පැවරී තිබෙන අවසන් කාර්යය මොකද්ද? කෙටුම් පත සකස් කොට පාර්ලිමේන්තුට ඉදිරිපත් කරන්න. උත්තරයි. හැබැයි තමුන අසල මේ යෝජනාව මොකද්ද දා තිබුණේ? කෙටුම් පත සකස් කොට පාර්ලිමේන්තුට ඉදිරිපත් කිරීමෙන් තොරව ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයේ තුනෙන් දෙකෙන් අනුමත කරන්න ඕන. අනුමත කරාට පස්සේ කැබිනට් මණ්ඩලයට යන. ඒ ක්‍රියාවලිය මේ ගොඩනැගෙන කාරක සභාවට සම්පාදක මණ්ඩලයට අයිති කාර්යභාරයක් නෙවෙයි. ඒ කාර්යභාරය ආණ්ඩුවට අයිති කාර්යභාරයක්. අපි දායක වෙන කාර්යභාරයේ සීමා මායිම් හරි පැහැදිලි. අපි දායක වෙන්න සූදානම් මේ සම්පාදක මණ්ඩලය හෝ තේරීම් කාරක සභාව සාකච්ඡා කරලා ව්‍යවස්ථා කෙටුම්පත කදලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන තේ. පාර්ලිමේන්තුවෙන් පස්සේ අපි නිදහස් වෙන්න ඕන. අපිට අයිතියක් තියෙනවා ස්වාධීන අදහස් ඉදිරිපත් කරන්න. අපිට අයිතියක් තියෙනවා මේ පිළිබඳ ස්වාධීන යෝජනා ඉදිරිපත් කරන්න. නැමත. එහෙම නැත්නම් තේ ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලය ඇතුලේ සිද්ධ වෙන සාකච්ඡාවට පමණක් අපි කොටු කරලා ඒ සාකච්ඡාවේ ලැබෙන නිගමනයන් සියල්ල අපි පිළිගන්න අපි මත පටවන සලස්මක් මේක තුල තිබෙනවා. අපිට අපේ අත් නිදහස් කරගැනීමේ අවස්ථාවක් තියෙන්න ඕන. අපිට මේ ක්‍රියාවලියේ අවසානයක් තිබෙන්න ඕන. අපිට පැවරී තිබෙන කාර්යභාරය මේ පාර්ලිමේන්තුවේ පැවරී තිබෙන කාර්යභාරය කියලා අපි විශ්වාස කරන්නේ මේ තේරීම් කාරක සභාව හෝ ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලය කෙටුම් පත සාකච්ඡා කොට පාර්ලිමේන්තුවට වාර්තාවක් ඉදිරිපත් කිරීම. ඔතරයි. එතරින් අපිට බැඳීමක් නැහැ. එතරින් එහා තිබෙන ආණ්ඩුවට. ආණ්ඩුවේ කෙටුම් පත අතට ගන්න ඕන. ඒ කෙටුම් පත අරගෙන සංශෝධනය දානවද? ඒකම ගෙනියනවද? කැබිනට් මණ්ඩලයට ගෙනියන්න ඕන. ශේෂ්ඨාධිකරණයට යොමු කරන්න ඕන. පාර්ලිමේන්තුවට එන්න ඕන. ඒ පාර්ලිමේන්තුවේදී තුනෙන් දෙකක් ගන්න ඕන ජනමත විචාරකට යන්න ඕන. ඕකයි අපේ ක්‍රියාවලිය. හැබැයි තමුන්නාංශලගේ ක්‍රියාවලිය එක නෙවෙයි. තමුන්නාංශගේ ක්‍රියාවලිය තියෙන්නේ මේ ගොඩනැගෙන සම්පාදක මණ්ඩලය විවස්ථාව සම්මත කොට අවසන් වෙන තෙක් ගැට ගැහෙන්න. අපි ඒකට සූදානම් නැහැ. සම්මත කිරීමේ කාර්යභාරය ඒ ගොඩනැගීමේ කාර්යභාරය පාර්ලිමේන්තුවට තිබෙනවා. සම්මත කිරීම කාර්යභාරය ආණ්ඩුවට තිබෙනවා. එනිසා අපේ මැදිහත් වීමේ සීමා මායිම් අපි තාන් නිශ්චිතව සඳහන් කරලා තිබෙනවා. අපේ සීමා මායිම් තිබෙන්නේ මේ තේරීම් කාරක සභාව සම්පාදක මණ්ඩලයේ ව්‍යවස්ථාවක් කෙටුම්කත කරලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන තෙක්. එතනින් පස්සේ අපි බැඳෙන්න සූදානම්. එතනින් පස්සේ අපිට ස්වාධීන අදහස් දක්වන්න ඉදිරිපත් කරන්න. අපි සම්පාදක මණ්ඩලයට තේරීම් කාරක සභාවට සහභාගී වූ පමණින් එයි අන්තය දක්වා බැඳින්නේ නැයි. අපි මේ බැඳෙන්න සූදානම්. අපේ අතපය බැඳලා දාන යෝජනාවකට අපි සූදානම් නැහැ. ඒ නිසා කාර්යභාරය නිශ්චිත විය යුතු කියන අදහස අපි ඉදිරිපත් කරනවාද? අපි සංශෝධන අපි ලබා දෙනකොට කාර්යභාරය අවසන් විය යුතු ස්ථානයක් අපි පැහැදිලිව සඳහන් කරලා තිබෙන කරුණු යෝජක තනාගෙදී. ඒ නිසා ඊටා පැහැදිලිව අපි යටත් නොවන අත් නොමැද ගන්න අන්තෝනමතික බලයක් ක්‍රියාත්මක වීමට උඩ දොන දුන මේ පාර්ලිමේන්තු සියලු මන්ත්‍රීවරුන්ට සියලු පක්ෂවලට සාධාරණ අයිතිය ලැබෙන තේරීම් කාරක සභාවක් හෝ ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයකට අපේ දායකත්වය ලබා දෙන්න පුළුවන්. හැබැයි අපිව ඩෝසර් කරන අපේ බලය අත්නොමතිකව අපි යටපත් කරන අපිව මේ ක්‍රියාවලිය සම්මත කොට අවසන් වෙන තෙක් අපේ අතපය බැඳ දමන ක්‍රියාවලියකට අපි ඇතුළත් වෙන සූදානම් නැහැ. ඒ නිසා මේ ඉදිරිපත් කර තිබෙන යෝජනාව අපි විශාල සංශෝධනයකට භාජනය විය යුතුයි කියන අදහස ඉදිරිපත් කරමින් මම නතර වෙන ගරු නියෝජක තනායකතුනි බොහොම ස්තුතියි.